පන්සල අපේ පන්සල අපේ කමරක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා Good evening, everybody. So we have been chanting Jataka tales during the rainy season at Dharmili Buddhist Vihara. Today, Jataka tale is VEDABBHA Jataka. The sponsor is Most Venerable Dr. Urugami Wangi Sanayaka Thera. Today is his birthday. So we wish him have a happy birthday. Also, we wish him have good health, long life, prosperous life. So, I'm going to read the summary of the story. After I chant in my Jataka tales, Jacqueline Lopez is going to read essence of the story in English. හැමදෙනාටම තෙරුවන් සරණයි. අද ජාතක කතාවේ නම වේදබ්බ ජාතකය. මෙම ජාතක කතාව දේශනා කරන්නේ බුදුරජාණන් වහන්සේ අකීකරු භික්ෂුවක් අරබයා. එම භික්ෂුව මේ භවයේදී පමණක් නෙවෙයි පෙර භවයේදීත් ඒ අකීකරුකම නිසා තමන්ගේ ජීවිතයක් නැති කරගත්තා වගේම වෙනත් අයගේ ජීවිතත් විනාශ කරා කියලා දේශනා කරමින් බුදුරජාණන් වහන්සේ පෙර භවයේ පිළිබඳ ජාතක කතාව දේශනා කළා. බරණැස් නුවර බමුණු ගුරුවරයෙක් හිටියා. මේ ගුරුවරයාට උගත් අතවැසියෙක් වශයෙන් බෝසත්තුමා හිටියා. මේ බමුණු ගුරුතුමා නැගත් යෝග බලලා ජප කරලා එවැනි කටයුතු සිදු කරන නිසා වේදබ්බ කියන නමෙන් මන්ත්‍රයක් මේ බමුණා දැනගෙන හිටියා. දිනක් මේ බමුණා සහ අතවැසි බෝසත්තුමා චේති රටට යන්න පිටත් වුණා. ඒ යන අතරමඟදී වස්තු කොල්ල කන 500ක් දෙනා පැමිණලා මේ දෙන්නව අල්ලගන්න බමුණව අල්ලගෙන බැඳලා තියලා අතවැසි බෝසත්තුමාට කියනවා ගිහලා සල්ලි හොයාගෙන ඇවිල්ලා මෙයා බේරගන්න කියලා. ටික වෙලාවක් ගියාට පස්සේ මේ බමුණ අහනවා ඇයි මාව මේ අල්ලගත්තේ කියලා. ඒ වෙලාවෙ කියනවා මට සල්ලි ඕන කියලා. මට ඒ සල්ලි ඕන නම් මට ඒ දේ කරලා දෙන්න පුළුවන් කියලා මේ බමුණ කල්පනා කරනවා. නමුත් අර අතවැසි බෝසත්තුමා පඬිතුවත් බෝසත්තුමා සල්ලි හොයාගෙන මෙයා බේරගන්න යන කලින් මෙයාට සඳහන් කළා අර වේදබ්බ කියන මන්ත්‍රය ජප කරලා මේ සත්‍රුවන් වැසවීම අද දවසේ කරන්න එපා කියලා අවවාදයක් දුන්නා. මොකද ඒ අවවාද කළේ එහෙම කළොත් බමුණුතුමාත් විශාල මිනිස් ජීවිත ගානකුත් මේ යන බව මේ බෝසත්තුමාට දැනලා තුමා. ඒ නිසා කිව්වා මේ දේ කරන්න එපා. නමුත් මේ බමුණ මොකද කළේ? මේ සොරු කට්ටිය සල්ලි ඕන කිව්ව ගමම්ම මට දෙන්න පුළුවන් කියලා මේ අතවරයෙන් මිදෙන්න ඕනවට මේ වේදබ්බ කියන මන්ත්‍රය ජප කරලා සත්‍රුවන් වැස්සුවා. ඒ වැස්සුවාට පස්සේ මේ බමුණ අත්හැරලා මේ හොරු 500 දෙනා අර ධනෙ ඔක්කොම අරගෙන
පිටත් වෙලා යන්න ගියා. බමුණත් මොකද කරේ මේ සොරුන් පසුපස හඹා ගියා. ඒ හඹා යනකොට තවත් සොරු 500ක් හම්බ වෙනවා මේ බමුණට. මේ බමුණව මේ සොරු කණ්ඩායමට අහු වෙනවා අලුතෙන් සොරු කණ්ඩායම. ඉතින් ඒ සොරු කණ්ඩායම හම්බුනහම අර පළමු සොරු කණ්ඩායම කියන අලුත් සොරු කණ්ඩායමට මේ බමුණ දන්නව සල්ලි තියෙන හැටි, සල්ලි ගන්න හැටි, සත්රුවන් වැසිවස්සවල ධනෙ දෙන හැටි මේ බමුණව අල්ලගන්න. මොකද කරන්නේ මේ දෙවෙනි සොර කණ්ඩායම පළමු සොර කණ්ඩායම අත්හැරලා බමුණව අල්ලගන්න. අල්ලගෙන මේ බමුණගෙන් අහනවා කොහොමද සල්ලි දෙන්නේ? සල්ලි දෙන්න මේ වගේ වැහි වස්සලා සත්රුවන් වැසිවස්සලා මේ ධනෙ ලබා ගන්න. නමුත් මේ මන්ත්‍ර ජප කළත් මේ දේ කරන්න පුළුවන් අවුරුද්දකට එක සැරයයි. නිසා මේ බමුණට නැවත ඒ දේ කරන්න බැරි නිසා බමුණ කිව්වා මට ඒ දේ නැවත කරන්න බෑ මේක අවුරුද්දකට එක් වතාවක් පමණයි මට කරන්න පුළුවන්. ඒ ගමන මොකද කරන්නේ මේ සොර කණ්ඩායම හිතුවා මෙයා කරන්නේ බොරුවක් කියලා මෙයාව මරලා දාලා අනිත් සොර කණ්ඩායම අල්ලගන්න ගියා. ඊළඟට මොකද කරන්නේ අර සොර කණ්ඩායම අල්ලගෙන ඒ බඩු ටික අරගෙන මේ දෙවෙනි සොර කණ්ඩායම අර පළමු සොර කණ්ඩායමෙන් ධනෙ ඔක්කොම මංකොල්ල කාලා ඉන්න පිටසත් මරලා දාලා මේගොල්ලෝ එනවා. ඒ ඇවිල්ලා මොකද කරන්නේ මේ 500 දෙනා කොටස් දෙකකට බෙදලා මරා ගන්නවා. රණ්ඩු වෙනවා මරා ගන්නවා. ඒකෙන් 250ක් ඉතුරු වෙලා අනිත් අයම හැදෙනවා. මේ 250 දෙනාත් නැවතත් රණ්ඩු වෙනවා මේ ධනෙට. රණ්ඩු වෙලා ජීවිත හානි කරගෙන අන්තිමට දෙන්නෙක් විතරක් ඉතුරු වෙනවා. මේ දෙන්න මොකද කරන්නේ? ඒ දෙන්න එකතු වෙලා මේ ධනෙ ඔක්කොම අරගෙන ගිහිල්ලා තැනකට අරන් ගිහලා එක්කෙනෙක් මුර කරනවා. අනිත් එකනා ගියා නගරයට ගිහලා කෑම අරන් එන්න කියලා. කෑම අරන් යන්න කියලා ආවට පස්සේ අර ධනෙ මුර කරන කෙනා මුරකාරය හිතනවා මම මේ සල්ලි ටික ඔක්කොම තනියෙන් ගන්න ඕන. ඒ නිසා මම මෙයාගේ කෑමට වස මිශ්‍ර කරලා කෑම දෙනවා. එතකොට එයා මරනහම මට සල්ලි පුළුවන්. කෑම ගේන්න ගිය කෑම අරගෙන එන්න නගරයට ගිය කෙනාත් හිතනවා මේ වස්තු ටික ඔක්කොම මට ගන්න පුළුවන්. මම මෙයා මරලා මෙයාට කෑම දීලා වස දාලා මෙයාව මරලා ඒ සල්ලි ටික ගන්නවා කියලා එයාත් හිතනවා. දෙන්නම දැන් නගරයට ගිය කෙනා එනවා. ආවට පස්සේ ඒ මුරකරු හම් වෙනකොට මේ දෙන්න මොකද කරන්නේ? දෙන්න කෑම දෙකට වස දාලා හොරෙන් දුන්නා. දෙන්නමත් මැරුණා. ඊට පස්සේ මොකද වෙන්නේ? අතවැසි මේ බමුණුතුමා අතවැසි බෝසත්තුමා නැවතත් අර ගමට එනවා සල්ලි හොයාගෙන. එනකොට ගොඩාක් දේවල් වෙලා ඉවරයි. විශාල මිනිස්සු පිරිසක් මැරෙනවා. හැමෝගෙම ජීවිත නැති වෙලා තියෙනවා. ඉතින් මේවා ගැන කලකිරලා බෝසත්තුමා මොකද කරන්නේ? මේ වෙච්ච දේ අවබෝධ කරගෙන විපත අවබෝධ කරගෙන වන දේවතාවුන්ගේ සාදුකාර මැද දහම් දෙසලා දානමාන ආදී පින්කම් කරලා මිය ගොස් දෙවල උපන්න කියලා මේ බෝසත්තුමා ගැන සඳහන් වෙනවා. මේ කතාවේ සාරාංශය තමයි සැපපතා කරන උත්සාහය සාර්ථක වන්නේ ඒ ප්‍රඥා ගෝචර ලෙස කිරීමෙනි. නැතොත් ඒ අයහපත සඳහාද හේතු වේ. කිසියම් දෙයක් අපි යහපත උත්සාහයෙන් වැඩ කරනවා නම් ඒ ප්‍රඥා ගෝචර ප්‍රඥාවෙන් යුක්තව කළ යුතුයි. එහෙම නොවුනොත් ඒ කරන දේ අයහපත සඳහා සිද්ධ වෙන්න පුළුවන්. මේ වෙලාවේ එහෙම ජාතක කතාව සාරාංශ වන්නම කරනවා. දැන් නැවත මම ජාතක කතාව ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස තවද එක් සමයෙක් මහා මෙරසේ නිශ්චල වූ ගුණති බුදුරජාණන් වහන්සේ
දෙවුරම් වෙහෙර වැඩ වසන සේක් දුර්වල දුර්වච වූ භික්ෂු කෙනෙකුන් උදෙසා මේ ජාතකය වදාළසේක. සර්වඥයන් වහන්සේ ඒ භික්ෂු හට මහානතා දුර්වච වූයේ දැන් මතු නොවෙයි පෙරත් දුර්වච වූයේමයයි. ඒ දුර්වච වූ කාරණයෙන්ම නුවණැත්තන්ගේ බත් නොගෙන සියුම් නුවහත් නැති කංගයෙන් දෙකඩ කොට නසන ලදුව මග වැටියොත් තෙහි වේද. තායක තැනැත්තහු නිසා දහසක් පුරුෂයෝ ජීවිතක්ෂයට පැමිණියෝ වේදයි වදාරා. ඉකුත්වත් දක්වා වදාළසේක. යටගිය දවස බරණැස් නුවර බ්‍රහ්මදත්ත නම් රජුරු කෙනෙකුන් රාජ්‍යය කරන කල්හි එක් ගමක එක්තරා බමුණෙක් වේදබ්බ නම් මන්ත්‍රයක් දැන ඒ මන්ත්‍රය වූ කලි අනර්ගය මා හැඟිය නැකත් යෝගයක් ලත් කල්හි ඒ මන්ත්‍රය පිරුවා ආකාශය බැලූ කල ආකාශයෙන් සත්රුවන් වර්ෂාවස්නි එකල පුරන ලද බෝධි සම්භාර ඇති අපමා බෝසතාණෝයි. බ්‍රාහ්මණයා සමීපයෙහි ශිල්ප උගත්තාය. ඉක්බිත්තෙන්නෙක් දවසක් බ්‍රාහ්මණයා බෝධිසත්වයන් කැඳවාගෙන කිසි කටයුත්තක් නිසා තමාගේ ගමින්නෙක් චේතිය රාජ්‍යයට ගියේ. අතර මග එක් අලෙක 500ක් පමණ පේසනක චෝර නම් වූ සොර කෙනෙක් මං පහර නොවෝ ඒ පේසනක චෝරයෝ බෝධිසත්වයන් හා වේදබ්බ නම් බමුණා අල්වාගත් නොවූ එමදෙන කවර කාරණයකින් පේසනක චෝරයයි නම් ලද්දා උදයත් ඔහු එමදෙනම දෙදෙනෙකු අල්වාගත් කල එකෙකු වස්තුගෙන එන්ට යවා එකෙකු සමීපයෙහි රඳවා ගනිති. එසේ හෙයින් නොවු පේසනක චෝර නම් වන්නේ ඔහු හැම දෙනද දෙපුතු පිය කෙනෙකුන් අල්වාගෙන පියාණන්ට කියන කලත පිය අපට වස්තුගෙන උත් පුතණුවන් ගලවාගෙන යවයි.
කීකල්ලි මෙම ක්‍රමයෙන් දෙපුතු මෑණි කෙනෙකුන් අල්වාගෙන මෑණියන් වස්තුගෙන යන්ට යවති දෙබෑ කෙනෙකුන් අල්වාගෙන බෑණන් වස්තුගෙන යන්ට යවති ආචාරිය අන්තේවාසික දෙදෙනෙකු අල්වාගෙන අන්තේවාසිකයා වස්තුගෙන යන්ට යවති ඒ සොරුන් 500ක් දෙන එකල වේදම්බ නම් බමුණා අල්වාගෙන බෝධිසත්වයන් වස්තුගෙනෙන්ට යවූය බෝධිසත්වයෝ ආචාරීන් වැඳ කියන්නෝ මම්පු දෙතුන් දවසක් ගිය කල එමි නුඹ වහන්සේ නොබා මැනව තවද එක්ගක් කියමි මා කීවා කල මැනව අද සත්නුවන් වස්නාවෝනක් සන්ත්‍ර යෝගය වර්ෂා නොවැන්සුව මැනව ඉඳින් නුඹ වහන්සේවත් සුවසේවී නම් නුඹ වහන්සේත් විනාශයට පැමිණෙන සේක මේ 500ක් තොරොන්ද විනාශයට පැමිණෙති මෙසේ ආචාරින්ට අවවාද කොට වස්තුගෙනෙන්ට ගියෝය සොරුන් නිර්වන්තයට ගිය කල්ලි බමුණා බැඳ හොවාලුය කෙනෙහිම සැනෙනගෙන හිරසක් වලින් සම්පූර්ණව චන්ද්‍ර මණ්ඩලය නැංගේය කල බමුණානක් සන්ත්‍ර යෝගය බලන්නේ සම්පත් වර්ෂා වස්වන්නා වූනක් සන්ත්‍ර යෝගය ලබන ලද හේයින් වන්දනයෙහි වැදේව දුක් අනුභව කිරීමෙන් මට ප්‍රයෝජන කිම්ද මන්ත්‍රය පිරුවා සත්රුවන් වර්ෂා වස්වා සොරුන්ට වස්තු දී සැපසේ මිසිතා සොරුන්ට බැන වූයේ පින්වත් වූ සොරුණු තැපියම මා කුමක් නිසා ඇල්වූයැයි අසා ආචාරීනි වස්තු පිණිස කී කල්ලි ඉඳින් තොපට වස්තුවෙන් ප්‍රයෝජන ඇත්නම් මා බන්ධනයෙන් මුදවා වහනවා අලුත් පිළියඳවා සුවඳ විලවුන් ගල්වා මල් පලඳනා සිටුවවයි කී කල ඒ සරු ඇමදන ඕගේ කතා එපාරෙන්දෙන් කළ එකල බමුණානක් සන්ත්‍ර යෝගය දන මන්ත්‍රය පිරුවා ආකාසය උඩ බැලිය කෙනෙහිම ආකාසයෙන් සත්රුවන් වර්ෂා වැටි
ඒ සොරු ධනය එක්තැන් කොට උතුරු සළුවල පොදි බැඳගෙන නික්මුණා. බමුණාත් ඔවුන් පසුපස් දෙයිම යන්නේ ඉක්බිත්තෙන්නේ දොරොන් 500ක් දෙනා. අන්‍ය වූ සොරුන් 500ක් අල්වා ගත්තුය කුමක් පිණිස ඇල්ලූදැයි කී කල්ලි වසන්තුව පිණිස ඇල්ලොම්මයි කිව්යයිදෙන් තොපට ධනයෙන් ප්‍රයෝජන ඇත්නම් මේ බමුණා අල්වා ගනුව මේ බමුණා ආකාශය උඩ බලා ධන වර්ෂාව වැන්නූයේය අපට මේ වස්තුව මොහු විසින්ම දෙන ලද්දේයයි කිව්යයි කල්ලි සොරු වස්තුව ඇති සොරුන් හැර අපටත් වස්තු දෙවයි කියා බමුණා අල්වා ගත්තුය බමුණා කියන්නේ මම තොපට වස්තු දෙමි සත්රුවන් වැසි වසින්නා වූ නක්සත්‍රයෝගය වූ කලි මෙතැනට අවුරුද්දකින් මත්තෙහි වන්නේය ඉදින් තොපට වස්තුවෙන් ප්‍රයෝජන ඇත්නම් කලක් ඉවසවයි ධන වර්ෂාවස් වන්නෙම් වේදයි කිව්යයි බත්මසා සොරු කිපි එම්බල දුෂ්ට වූ බමුණ සෙන්සන්ට දැන්ම ධන වර්ෂාවස්වා අපට අනෙක් අවුරුද්දක් ඉවසන්ත කියන්නේ දැයි කියා තියුණු මුවහත් නැති කඩුවකින් බමුණා දෙකඩ කොට ගසා මග හෙලා වේගයෙන් පසු පන්සේලු බඳවාගෙන ගොස් ඒ සොරුන්හා සමග යුද්ධ කොට 500ක් පුරුෂයන් මරා වස්තුගෙන නැවත දෙකොටසක් වුණා යුද්ධ කොට 250ක් පුරුෂයන් මරා වස්තු මේ ක්‍රමයෙන් බෙදී ඔවුනොවුන් මැරීමෙන් දෙදෙනෙක් පමණක් ශේෂ වූ අයතාක් අනතුරු ඔවුනොවුන් මැරුවාහුය මෙසේ ඒ පුරුෂයෝ 1000ක් දෙන විනාශයට පැමිණියෝය ඒ දෙදෙන උපායෙන් ඒ වස්තුවගෙන ගොස් එක් ගමක් සමීපයෙහි කැලයක වස්තුව සඟවා එකෙක් කඩුවක් ගෙන වස්තුව රැකවුන්නේ එකෙක් සාල්ගෙන බත් පිසන්ට ගමට වන්නේ ලෝභය නම් මෙසේ විනාශයට මුල් කොට ඇත්තේමයයික් බිත්තෙන්නේ වස්තුව සමීපයෙහි උන්ත නැත්තේ මෙසේ සිතන්නේ
ඒ පුරුෂයා ආකල්ලි මේ වන්තු දෙකොටසක් වන්නේය එසේයින් මම වූවා ඇසිල්ලෙහි කඩුවෙන් ගසා මැරයෙම් වී නම් යාපත් වන්නේ යයි ඒතම කඩුව කොපුවෙන් නොයා ඔසවාගෙන ඔහු එන පෙර මග බල බලා උන්නේ අන්‍ය වූ බත් පිසන්ට කිය පුරුෂයාත් සිතන්නේ ධනය දෙකොටසක් වන්නේ එසේයින් මම මේ බතෙහි විෂයක්ලා ඒ පුරුෂයා කවා මරා තනියම වස්තුව ගන්නෙම් වේ නම් යහපතයි සිතා ඉක්බිත් තෙන්නේ බත් පිසන්නා වූ පුරුෂයා බත් පිස අන්තයේ තෙමෙත් බත් අනුභව කොට ඉතිරි බතෙහි විසලා ඒ බත් ගෙන වන්තු තුබූ තැනට ගියේ බත් මා තබා අනුභව කොට ඔහු බත් තබාලා සිටිමද ඇසිල්ලකින්ම වස්තුව රැක සිටි තැනැත්තේ කඩුවෙන් ඔහු දෙකඩ කොට ගසා මුවා තැනකට දමා ඒ බත් අනුභව කොට තෙමෙත් එතැන්හිම ජීවිතක්ෂයට පැමිණියේය මෙසේ වස්තුව නිසා සොරුන් දහසක් දෙනා විනාශයට පැමිණියේ බෝධිසත්වයොත් එක් දෙදවසක් ගිය කල ආචාර්යයන් ගලවනු නිසා වස්තුව රැගෙන එන තැනැත්තෝ පළමු තමන් කතා කොට ගිය තැන ආචාර්යයන් නොදැක විසිර තිබෙන්නා වූ වස්තුවත් දැක ආචාර්යයන් විසින් මා කීවා නොකොට ධන වර්ෂාවත් වන ලද්දේවනයි සියල්ල උන්ට විනාශයට පැමිණි නියාවනයි මහවනින් නික්මුණාය ජන්නා වූ මා බෝසතාණෝ ආචාර්යයන් මන්දයෙන් දෙකැබිලිව වැද ඔන්තානක මා කීවා නොකොට මලෝ යයි දරගෙන උන්දර සෑයක් බැඳ ආචාර්යයන් දවාවන පස මලින් පූජා කොට ඉදිරියේ යන තැනැත්තෝ ජීවිතක්ෂයට පැමිණියා වූ 500ක් දෙනා එයින් මත්තෙහි 250 දෙනෙකයි මෙම ක්‍රමයෙන් කෙළවර දෙදෙනෙකු ජීවිතක්ෂයට පැමිණිය උන් දැක මෙසේ සිතන්නේ මේ දෙදෙනෙකුගෙන් උණු පුරුෂයෝ දහසක් විනාශයට පැමිණියෝ අනෙකුත් තොරු දෙදෙනෙකු විය යුතුය ඔහු දෙදෙනත් වස්තුවෙන් හැම්මී ගත නොඇති දැන් උන් කොයි ගියෝදෝ ඉකියා ඉදිරියේ යන්නා වූ මහ බෝසතාණෝ උන් දෙදෙනා
ධනය ඇරගෙන කළේට වන් මග දැක පාදානුසාරයෙන් ගිය තැනැත්තෝ පොදි බැඳ තිබූ වස්තුරාශිය දැක එකක් උබත් තලිය මත්තේ වැටි මල තැනැත්ත උදැක ඉක්බිත්තෙන් මොවුන් විසින් මෙන යම් දෙයක් කරන ලදැයි සියල්ල නුවණින් දැක ඒ පුරුෂයන් දැන් කොයි ගියේ වේදෝයි පරික්ෂා කොට සොයන තැනැත්තෝ ඔවුන් මුවා තැනක දමන ලද්දා වූ දැක අපගේ ආචාර්යුමා කීවා නොකට තමන් නොකීකරු බැවින් සුමුත් විනාශයට පැමිණියෝ උන් විසින් අන්‍ය වූ දහසක් පුරුෂයෝ විනාශයට පැමිණියෝය උන් විසින් අන්‍ය වූ දහසක් පුරුෂයෝ විනාශයට පමුණුවන ලද්දා වූ එසේ හෙයින් ඒකාන්තයෙන් උපායක් නැතිව නිස්කාරණයෙහි තමන්ට අභිවෘද්ධියක් ප්‍රාර්ථනා කරන්නා වූ සත්වයෝ ආචාරීන් මෙන් මහත් විනාශයට පැමිණෙති තවද මෙසේ මා බෝසතාණෝ යම්සේ අපගේ ආචාර්යන් උපායක් නැතිවම අස්ථානයේ උපායක් නැති වීර කරමින් ධන වර්ෂාවස්වා තුමුත් ජීවිතක් සොයට පැමිණියෝද අනුන්ටත් ජීවිත විනාශයට ප්‍රත්‍ය උදය පරින්දෙන්ම යම් අනෙකුත් සත්වයෙක් උපායක් නැතිව තමාට වස්තු කැමති වීර කරෙත්නම් සර්ව ප්‍රකාරයෙන් තෙමෙත් නස්නේ අනුන්ටත් විනාශයට ප්‍රත්‍යය වන්නේ ඇයි වනය එක නින්නාද කොට දෙවියන් සාදුකාන දෙමින් සිටියදී ධර්ම දේශනා කොට උපායෙන් ඒ වස්තුව තමන් වහන්සේගේ ගෙට ගෙන්වාගෙන දානාදී වූ පින්කම් කරමින් ආයුක්ලවල ස්වර්ග ලෝකයට ගියා උයසාන්ත්‍රෝ බුදුරජාණන් වහන්සේ මහානතා දුර්වච වූයේ දැන් මතු නොවේ පෙරත් දුර්වච වූයේ බැවින් මහත් වූ විනාශයට පැමිණියේ වේදයි මෙම ධර්ම දේශනාව ගෙන හැර දක්වා මේ වේදබ්බ ජාතකය නිමවා වදාළසේක සමයෙහි වේදබ්බ බ්‍රාහ්මණයානම් දැන් මේ නොකී කරුමානය අන්තේ වාසික වූ තිලෝගුරු සම්යක් සම්බුදු මම්ම වේදයි තමන් වහන්සේ දක්වා වදාළසේක. Now Jacqueline Lopez is going to read the essence of the story in English.
Once upon a time in the north, there was a king named VEDABBHA. In one of the kingdom's remote villages, there was a priest who had magical power. He knew a special magic spell which was a secret given to him by his teacher. This spell could be used only once a year, when the planets were lined up in a certain way. Only then the priest could say the secret magic words into his open palms. Then he looked up into the sky, clapped his hands, and a shower of precious jewels came down on him. The magic priest was also a teacher. He had a very good student who was intelligent and able to understand the most difficult ideas. He was obedient and faithful, always wishing to honor and respect his master. One day, the priest had to go on a trip to a faraway village in order to perform an animal sacrifice. Since he had to take a dangerous road, the good student went with him. Along this road, there happened to be a gang of 500 bandits. They were known as the Kidnapper Gang. They captured people and demanded ransom money in return for letting them live. Lo and behold, the magic priest and his good student were captured by the Kidnapper Gang. They set their ransom at 5,000 gold coins and sent the student to go get it. In order to save his master's life, before leaving, the student knelt before his teacher and bowed respectfully. He said to him quietly, so the bandits cannot hear, "O master, tonight is the one night of the year when the planets will be lined up perfectly. Only then can your magic spell be used to shower you with jewels from the sky. However, I must warn you, my beloved and respected teacher, that to use such a power to save yourself from such greedy men, as these would be extremely dangerous. Obtaining great wealth so easily must lead to disaster for men like them. And if you think only for your own safety, bringing such harm to them will cause danger to you as well. Therefore, I warn you, do not give into the desire to make the spell of jewels. Let the lucky night pass by for the fear. Even if these bandits harm you, trust your faithful student to save you, without adding to your danger." So saying, he took his leave. That evening the kidnappers tied up the magic priest tightly and left him outside their cave for the night. They gave him nothing to eat or drink. After the moon came out, the priest saw the planets lining up, so his spell could work. He thought, "Why should I suffer like this? I can magically pay my own ransom. Why should I care if harm comes to these 500 kidnappers? I am a magic priest. My life is worth much more than theirs. I care only for my own life. And besides, this lucky night only comes but once a year. I cannot waste the chance to use my great power." Having decided to ignore the advice of the good student, he called the kidnappers and said, "O brave and mighty ones, why do you want to tie me up and make me suffer?" They replied, "O holy priest, we need money. We have many mouths to feed. We must have money, and lots of it." The magic priest said, "Ah, you did this for money. Is that all there is to it? In that case, I will make you rich beyond your wildest dreams. For I am great and powerful. As a holy priest, you can trust me. You must untie me, wash my head and face, dress me in new clothes, and cover me with flowers. Then, after so honoring me properly, leave me alone to do my magic." The kidnappers followed his instructions, but not trusting him completely, they hid in the bushes and secretly watched him. This is what they saw. The washed and flower-covered priest looked up into the sky, seeing that the planets were lined up in the special lucky pattern. He lowered his head and muttered the magical spell into his hand. They were sounds that no one would
that no one could understand. Something like this. Nawa nas il medrak go bah. Then he gazed into the sky and clapped his hands. Suddenly he was showered with the most beautiful jewels. Kidnapper gang came out from hiding and grabbed all the precious stones. They wrapped them up in bundles and went off down the road, with the magic priest following behind. On the way, they were stopped by another gang of 500 robbers. They asked them, "Why are you stopping us? Give us all your wealth," the others demanded. The kidnapper said, "Leave us alone. You can get all the riches you want from this magic priest, just as we have done." He says magic words, looks up into the sky, claps his hand, and the most fabulous jewels come down. So they let the kidnapper gang go and surrounded the priest. They demanded that he make a shower of precious stones for them as well. He said, "Of course, I can give you all the jewels you want, but you must be patient and wait for 1 year. The lucky time when the planets are lined up properly has already come this year. It will not happen again until next year. Come see me then, and I will be happy to make you rich." Robbers are not exactly known for their patience. They became angry at once. They shouted at him, "Ah, you tricky lying priest! You made the kidnapper gang wealthy, but now you refuse to do the same for us. We'll teach you to take us so lightly." Then they cut him in two with a sharp sword, and left both halves of his body in the middle of the road. The robbers chased after the kidnapper gang. There was a terrible, bloody battle. After hours of fighting, they killed all 500 kidnappers and stole the wonderful gems. As soon as they left the battleground, the 500 robbers began crawling around over the wealth. They divided into two groups of 250 each. These fought another bloody battle until only two were left alive, one from each side. These two collected all the valuable jewels and hid them in the forest. They were very hungry, so one guarded the treasure, while the other started cooking rice. The one doing the guard thought, "When the other is finished cooking, I will kill him and keep all this loot for myself." Meanwhile, the one doing the cooking thought, "If we divide these jewels in two, I will get less. Therefore, I will add poison to this rice, kill the other, and keep all the jewels for myself. Why, sure, when I can have it all." So he ate some of the rice, since he was so hungry, and poisoned the rest. He took the rice pot to the other and offered it to him, but he immediately swung his sword and chopped off the cook's head. Then the hungry killer began gobbling up the poisoned rice. Within minutes, he dropped dead on the spot. A few days later, the good student returned with the ransom money. He could not find his teacher or the kidnapper gang. Instead, he found only the worthless possessions they had left behind after getting the jewels. Continuing down the road, he came to the two halves of his teacher's dead body. Realizing that the magic priest must have ignored his warning, he mourned his cruel death. Then he built a funeral tree, covered it with wild flowers, and burned the body of his respected teacher. A little farther down the road, the good student came upon the 500 dead bodies of the kidnapper gang. Farther still, he started seeing the dead robbers until he counted 498. Then he saw the footprints of the last two going into the forest. He realized that they too must fight over the treasure, so he followed them. Finally, he came to the dead body, slumped over the rice pot, the other one with his head chopped off, and the bundles of valuable jewels. He could tell immediately what had happened. He thought, "It is so sad. My teacher had great knowledge, but not enough common sense." He could not resist using his magical power.
regardless of the result. By causing the death of the 1,000 greedy gangsters, he doomed himself as well. The good student took the treasure back to the village and used it generously for the benefit of many. The moral is, when power has no conscience and greed has no limit, the killing has no end. Good. Thank you so much. Thank you, Jacqueline. Thank you very much. You did a very great job today. So yeah, it was very wonderful. Thank you very much again. So I would like to thank most venerable Dr. Urugami Wangisanayakatera for sponsoring our program tonight. So we wish him have the happy life. So also I would like to thank Venerable Dhammaruchi, who's doing so many things behind the camera and producing the webcast. Thank you very much. And also we will see you tomorrow at the same time with the new story. So good night for everybody. Thank you. ගමේ පන්සල අපේ පන්සල අපේ කම රැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කම රැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා අපේ ගම්වල අපේ දරුවන් සසුන්ගත කරවා